දවසක් යාළුවෝ ඔයාලා මගේ channel එකට සාදරයෙන් පිළිගන්න. ඉතින් අද මම කියලා දෙන්න ආවේ application එකක් හදලා සල්ලි හොයන විදිය. ඉතින් මම කලින් මේ තියෙන තමන්ටම කියලා app එකක් හදලා idea mart එකේ app මේකකින් තමන්ටම කියලා app එකක් හදලා සල්ලි හොයන්න කියලා මම කියලා දුන්නා. ඉතින් ඒකේ progress එක කරන්න කොහොමද කියලා තමයි මම කියන්නේ. ඉතින් ඒ වීඩියෝ එකත් අදාළයි. ඉතින් ඔයා බලන්න නැත්නම් ගිහලා බලන්න. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ Google admob එක ගැන. ඉතින් Google admob කියලා කියන්නේ අපි හදන හැම ඇපලිකේෂන් එකකටම ඇඩ්ස් දෙන තැනක් තමයි Google admob කියලා කියන්නේ. ඉතින් මේක Google සමාගමේම දෙයක්. ඒ නිසා ඔයාලට කිසිම බයවිල්ලක් නැහැ. ඔයාලට කාලය අරන් ඔයාගේ ඇප් එක මොනිටයිස් කරලා මේකේ ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මේ admob කියන්නේ AdSense වගේම දෙයක් තමයි. ඔයාලා දැන් සාමාන්‍යයෙන් මොකක් හරි දැන් YouTube වීඩියෝ බල ඉනකොට එකපාරටම ad එක load වෙනවා. World of Warcraft වගේ එක මේ අමුතු games වල එහෙම මේ එතකොට මාෆියා සිටි එකේ එහෙම මම ගොඩක්ම දැකලා තියෙනවා මේ මාෆියා සිටි කියන මේ ගේම් එකේ ඇඩ්ස් ලෝඩ් වෙනවා. ඉතින් ඒ වගේ ඇඩ්ස් ලෝඩ් වෙනකොට ඔයාට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරන්න හිතෙනවා ඒවා. ඒවා ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඒ ගේම් එක අපිට ෆ්‍රී ටු ප්ලේ තියෙන්නේ. ඒ කියන්නේ ෆ්‍රී ප්ලේ කරන්න පුළුවන් ඒ ගේම් එක. ඒ ගේම් එක ෆ්‍රී ප්ලේ කර ඉන්න ගමන් නිකන් යටින් නිකන් ලාවට වැටෙනවා මොකක් හරි පොඩි ඇඩ් එකක්. එහෙම නැත්නම් උදාහරණයක් විදිහට තව තියෙන ඇප්ස් තියෙනවා ෆ්‍රී ප්ලේ කරන්න පුළුවන්. ඒ කියන්නේ ලෙවල් එකෙන් ලෙවල් එකට යනකොට තප්පර 10ක විතර ඇඩ්ස් ලෝඩ් වෙනවා. ඒ වගේම සමහර දැන් ඒ කියන්නේ ඔයා දැන් එක ලෙවල් එකක් ගහලා ඉවරුණා කියන්නකෝ. එක ලෙවල් එකක් ගහලා ඉවරෙච්ච ගමන් ඔයාගේ ඇඩ් එකක් ඔයාලට ලෝඩ් වෙනවා. තප්පර 10ක විතර ඇඩ් එක ලෝඩ් වෙනවා. එහෙම නැත්නම් ඔයා ගොඩක් දුර ගිහිල්ලා ගේම් එකේ ගොඩක් දුර ඒ කියන්නේ මැදදී මැරුණොත් ඔයාව ආයෙ රිවයිව් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ආයෙ එතන මේ මැදේ හරිය ඉඳන්ම ආයෙ පටන් ගන්න පුළුවන්. ඔයා වීඩියෝ එකක් බැලුවොත් කියලා ඒ කට්ටිය වෙනම දීලා තියෙනවා. ඉතින් අපි වීඩියෝ එක බලනකොට තප්පර 10ක විතර ඇඩ් එක ලෝඩ් වෙනවා. අන්නේ ඇඩ්ස් දෙන එක තමයි මේ Google admob එකෙන් කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ app එකක් හදලා ඔයාටම කියලා app එකක් build කරලා ඒකට traffic එක කියන්නේ traffic එක එන විදිහ app එකක් දැන් සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ විදිහට සිංහලෙන් අනම්මනම් කරලා හැදුවොත් ඒක සිංහලෙන් audience එක පොඩ්ඩක් නිසා පොඩ්ඩක් reach වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයා english වලින් හදලා මොකක් හරි සුපිරි විදිහට හදලා ගත්තොත් ඔයාගේ reach එක වැඩි වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් මිනිස්සු මේ ඇප්ලිකේෂන් හදන එකෙන් කරන්නේ. ඉතින් මම මේ ළඟදී දන්න එක්කෙනෙක් හිටියා. එයාට තිබ්බේ go to do machine එකක් එයාගේ තිබ්බේ. ඉතින් ඒකෙන් තමයි එයා ෆයිල් එකේ වීඩියෝස් අනම්මනම් කර හිටියේ මගේ යාළුවෙක්. හන්ද වෙනම එයා කොහොම හරි මට මැසේජ් එකක් දැම්මා. මම දැක්කා ඒක මේ Facebook ප්‍රොෆයිල් එකේ හොඳ සුපිරි බිල්ඩ් එකක් හදලා තිබ්බා. අතර මේ බිල්ඩ් එක හදන්න කොහොමද එයාට ලක්ෂ 7-8ක්වත් යන්නේ නැති RTX 280 Super 2080 Super එකක් ගහලා තිබ්බ වීඩියෝ එකක් තිබ්බේ. ඉතින් නැනොරෙක් කියන තමයි මම හිතන්නේ අරන් නැත්තේ කොහොමද ලක්ෂ 7-8ක් යන්නේ නැති. ඉතින් මටම විශ්වාස කරන්න අමාරුයි go to do එක වැඩ කර හිටපු මෙයා කොහොමද ඒක ගත්තේ කියලා. මම මැසේජ් එකක් දැම්මා. අඩේ කොහොමද උඹ දැන් කොහොම හරි දිනුනා නේද මෙහෙම කිව්වහම මම ඇහුවා වීඩියෝ කරලාද නෑ බතන් වීඩියෝ කරේ නෑ. එයා අවුට් එකේ ඉඳන් Google admob එක ගැන ඉගෙන ගත්තලු. ඉතින් apps හදන විදිහ coding අනම්මනම් ඉගෙන ගත්තලු. courses වලට ගියාලු. ඒ වගේ ඉගෙන ගත්ත YouTube videos බලලා එහෙම ඉගෙනගෙන එයා application හදන්න පටන් අරගෙන ඒ application හදන්න පටන් ගත්තට පස්සේ එයා Google admob එක හරහා එයාගේ application monetize කරලා සල්ලි හම්බ කරගෙන තියෙනවා. ඉතින් ඒ වගේ තමයි මොකක් හරි දැන් මේ දැන් මේකට ස්කිල් එකක් නැතිව ඉන්න පුළුවන්. දැන් මට බෑ මට ස්ක්‍රිප්ට් රයිටින් බෑ. මම මේ කතා කරන මට ස්ක්‍රිප්ට් රයිට් කරන්න බෑ. කෝඩින් කරන්න බෑ. මට මුකුත් බෑ. ඔය ලැන්ග්වේජස් පොඩ්ඩක් දන්න HTML Python පොඩ්ඩක් ඔය එහෙම උඩින් පල්ලෙන් දන්න උනාට මට කෝඩ් කරන්න බෑ. ඉතින් එහෙම වුණාම දැන් අර මගේ යාළුවාට කෝඩින් කරන්න බෑ. ඒ වුණාට එයා මහන්සි වෙලා ඔළුව වෙහෙස කරලා එයාගේ ඔළුව වෙහෙස කරලා මිනිස්සු අතරට යන හොඳ ඇප්ලිකේෂන් එකක් හදලා එයා දැන් දිනු වෙලා තියෙනවා. ඒක පැසිව් ඉන්කම් නේ. මොකද ඇප්ලිකේෂන් එක අද ඩවුන්ලෝඩ් කරලා හෙට නැති වෙන්නේ නැහැ. ඒක තියෙනවා සදාකාලිකව. වැඩියෙන් ඩවුන්ලෝඩ් කරන දැන් PUBG ගේම් එකම බලන්නකෝ. PUBG ගේම් එක බලනකොට PUBG එකේ නම් තියෙන වෙන ක්‍රමයක් නේ. කියන්නේ PUBG එකේ අපිට බැටල් පාස් එක ගන්න ඕන නිසා අපි සල්ලි දෙනවා. UC ගන්න ඕන වෙනකොට සල්ලි දෙනවා. ඉතින් ඒකට ඇඩ්ස් ඒ කට්ටිය දාන්න නැති වුණාට ඒ කට්ටිය එතන වෙනම මාර්ගයක් තියෙනවා. ඒ කට්ටියට ගේම් එක ඇතුලෙන් සල්ලි හම්බ කරන්න. ඉතින් PUBG එක දැන් සමහර කට්ටිය ගහ ඉන්නකොට මම ආයෙත් ඩවුන්ලෝඩ් කරගන්න ඕන කියලා තව එකකින් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම ඔයාගේ හොස්ටල් එකට ගියොත් ඔයා ගේම් එක ගහනවා නම් ඔයා හොස්ටල් එකේ ඉන්න ඉතුරු යාළුවෝ 4-5 දෙනාටම ඒ ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා දෙනවා. අන්න එහෙම ග්‍රෝ වෙනවා. අන්න එහෙම ග්‍රෝ වෙන්න පුළුවන් හොඳ ඇප්ලිකේෂන් එකක් හදනවා නම් අන්න එතන තමයි ඔයා සාර්ථකත්වයට යන පාර කියලා කියන්නේ.
ස්කිල් එක නැති කෙනෙක්ට උනත් දැන් පටන් ගන්න පුළුවන්. ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් ගොඩක් කට්ටිය යනවා O level A level ඉවරෙච්ච ගමන් මම ඉංග්‍රීසි කෝස් කරනවා බං මම IT කෝස් කරන්න යනවා කියලා යනවා. ඉතින් එහෙම නෙමෙයි හැංගිච්ච කෝස් ගොඩක් තියෙනවා. එක එක තැන්වල හොයා ගන්න පුළුවන්. විඩියෝග්‍රැෆික් එකෙන් මම දන්න විදිහට තියෙනවා කෝසස්. ඉතින් ඒ වගේ කෝසස් තියෙන තැන් තියෙනවා ගොඩක් තැන්වල. ඉතින් ගිහිල්ලා ඒ කට්ටියත් එක්ක කතා බහ කරලා ඇඩ්මොබ් මට කොහොම හරි මේ ඇප්ලිකේෂන් එකක් හදාගන්න කෝඩින් ඉගෙන ගන්න අනම්මනම් ඒවට කිව්වහම ඒ කට්ටියන් ගන්නන ඉතින් කෝඩින් ඉගෙන ගන්නව නෙමෙයි Python HTML වගේ දේවල් ඉගෙන ගන්නකොට ඔයාට නිකම්ම මේ දේවල් තේරෙනවා කොහොමද ඇඩ් කරන්නේ කොහොමද මේවා කරන්නේ කියලා. ඉතින් ඒට අමතරව YouTube එකේ free classes කට්ටිය ටියුෂන් අනම්මනම් දාලා තියෙනවා. ඉතින් ඔයාට ගිහිල්ලා ඒ වීඩියෝස් බලලා ඉගෙන ගන්න පුළුවන්. හැබැයි ඒක යාවත් කාලීන නෑ මම මොකද එකම වීඩියෝ එක මේකයි ඒකේ වාසිය තියෙන එකම වීඩියෝ එක දෙපාර තුන්පාර බලන්න පුළුවන්. ඒ වුණාට ඔයාට ඒක ප්‍රැක්ටිස් කරන්න නෑනේ. මොකද එයාගේ උදාහරණේ ඔයාට කියලා දෙනවා. ඔයා එයාගේ උදාහරණයට අනුව කරන්න හදනවා. ඒ වුණාට ඔයාට ඔයාගේ දේ තනියම කරගන්න බෑ. වුණාට ඔයා ක්ලාස් එකට හරි කෝසස් එකට හරි ගියොත් කෝස් එකට ගියොත් ඔයාට පුළුවන් ඔයාගේම කියලා ඕන් දෙයක් කරගන්න. ඉතින් මම කියන්නේ මම මේ ක්ලාස් ප්‍රොමෝට් කරනවා නෙමෙයි. ඔයාට ඉතින් YouTube එක බලලා ඉගෙන ගන්න පුළුවන් නම් YouTube එක බලලා ඉගෙන ගන්න. නැත්නම් කෝස් එකට ගිහිල්ලා අර මගේ යාළුවා වගේ අවුරුද්දක් විතර අවුරුද්දකටත් නෙමෙයි ඊට වැඩි කලින් පුළුවන් වාගේ හැකියාවට නම් ෆුල් ටයිම් වැඩ කරලා ඔයාට මාස ගණන් ආයෙත් නිකන් ඉන්න තියෙනවා. මොකද ඔයාට එකපාරක් ඒක පුරුදු වුණාම ඔයාට ආයෙ කෙලින්ම එනවා ඊළඟ අයිඩියා එක. මම කොහොමද මේක හදන්නේ? දැන් ඔයාට සාමාන්‍ය PUBG Mobile 1 කියලා එකකුයි PUBG Mobile 2 කියලා එකකුයි හදුවාට එතන හරියන්නේ නැහැ ගේම. මොකද PUBG Mobile 1 එක අතල්ලා කවුරු 2 එක ගහන්නේ නැහැ. එතකොට කට්ටිය බෙදෙනවා. එහෙම බෙදෙන නිසා එහෙම දෙයක් වෙන්නේ නැහැ. එතකොට ඔයාට එක ඇප් එකක් හදලා ඉවරනහම තව අලුත් ඇප් එකක් හදන්න ඕනේ. අන්න ඒක තමයි ඔයා කරන්න ඕනේ. ඉතින් මම අද කියලා දෙන්නේ මේ Google admob එක ගැන තමයි මම අද කිව්වේ. ඉතින් මම මේක ගැන ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. ඔයාට සාමාන්‍ය විදිහට ඔයාගේ Gmail එක හරහා sign වෙන්න පුළුවන්. sign වුණාට පස්සේ මෙතන ඒ කට්ටිය තියෙන smart tech අනම්මනම් ඒ automated tool ඒවා ටික තියෙනවා. ඊට පස්සේ මේ කට්ටිය මෙතන කියලා තියෙනවා admob for every app කියලා. It was where whatever your app can do admob can help you grow latest in revenue කියලා තියෙනවා. ඉතින් මේකෙදී මම කියන්න ඕනේ AdSense උත් මුල්ම දවස්වල ඒ කියන්නේ පටන් ගත්ත දවස් මේ admob දැන් මේ කියන්නේ මේ අද ඊයේ පටන් ගත්ත නෙමෙයි ගොඩක් කල් පටන් ගත්තේ. ඒ වුණාට AdSense කියන එක AdSense පටන් අරගෙන ගත්ත කාලේ අපි AdSense apply කරාම උදේ පැය දෙකකින් තුනකින් හම්බ වෙනවා. එහෙම නැත්නම් උදේ ඇප්ලයි කරොත් හවස් වෙනකොට අපිට අපේ වෙබ්සයිට් එකට මේ AdSense හම්බ වෙනවා. ඒකේ කොපිරයිට් තියෙනවාද ඉෂුස් තියෙනවා නම් මනම් මොකුත් නැහැ. අන්න ඒ වගේ තමයි. අපේ අද හදන ඇප් එක මොකද වෙන්නේ අනම්මනම් ඒවා මොකුත් මේ දාන්න ඕනේ නැහැ. දැන් මෙතන මේ තියෙන IO game developer කියලා check out admob for games. ඉතින් මේ application වලටම විතරක් නෙමෙයි games වලටත් තියෙනවා. ඉතින් ඔයාලට 2D games අනම්මනම් හදන්න පුළුවන් නම් දාන්න පුළුවන්. ඉතින් හැම දෙයකටම මේ කට්ටිය සල්ලි දෙනවා. ඉතින් මොකද මම අර කිව්වා වගේම AdSense වලත් වෙන්නේ මේ කට්ටියට ලොකු ලොකු කම්පැනි වලින් ඇවිල්ලා සල්ලි ගෙවනවා ලක්ෂ 10ක් විතර ගෙවුවා කියන්නකෝ. ලක්ෂයක් ගෙවුවා කියලා හිතන්නකෝ. ඒ ලක්ෂයෙන් 100ට එකක් ඒ කියන්නේ 10ක් 15ක් වගේ අපිට කමිෂන් එකක් විතර දෙනවා. අපේ ඇප් එකේ ඒ ඇඩ් එක රන් වෙන නිසා අන්න ඒ දෙයම තමයි ওই කැරක්ටර් එකේ හැමතැනම ආටිකල් වල YouTube වල ඇප්ලිකේෂන් වල ඔය වෙන්නේ. ඉතින් ඒකෙන් තමයි මේ කට්ටිය ගොඩක් සල්ලි හම්බ කරගන්නේ. අපිටත් ඉතින් කමිෂන් එකක් දෙනවා අපේ ඇප්ලිකේෂන් එක උඩ ඒක රන් වෙන නිසා. ඉතින් ගේමින් මොනිටයිසේෂන් දාන්න පුළුවන් ගේම්ස් අපි හදන ගේම්ස් ඒ කට්ටියට මොනිටයිස් කරන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඇඩ්වාන්ටේජස් අනම්මනම් තියෙනවා. ඒක රිසෝසස් වලට ගියාම මොනවද කියන්නේ කියලා බලමු. අපේ ඇප් එක ගේමින් සක්සස් ස්ටෝරීස් තියෙනවා මෙතන. ගේම්ස් හදපු අයගේ සක්සස් ස්ටෝරීස් තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මම මෙතනදී ටැප් මේක ගැන මතක් කරන්න ඕනේ. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගෙම කියලා යුනික් ඇප් එකක් හදාගන්න. ඔයාලට කෝඩින් බැරි නම් ඔයාලට ඇප් එකක් හදන්න පුළුවන් මේකේ මේ ෆ්‍රී විදිහට ඇප් මේක. ඉතින් මම මේක ගැන වැඩි විස්තර කියන්නේ නැහැ. මොකද මම ඒක ගැන විනාඩි 12කම විස්තරයක් මම දාලා තියෙනවා මගේ YouTube channel එකේ ගිහිල්ලා බලන්න. ඉතින් මේකේදී අපිට ලොගින් වෙන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ දේවල් සිලෙක්ට් කරලා අපේ කස්ටමයිස් කරලා පබ්ලිෂ් කරන්න විතරයි තියෙන්නේ. පබ්ලිෂ් කරන එක කොට පැය 24ක් මේ ඇතුළත යාලා අපේ එක මේ බලලා පබ්ලිෂ් කරනවා. ඉතින් ප්‍රෝග්‍රෑමින් නොදන්න අයටත් ඇප්ස් හදන අවස්ථාවක් දෙන අයිඩියා මාර්ට් ඇප් මේක තියෙන එක තමයි මේ කට්ටියගේ ප්‍රථම පරමාර්ථය.
ඉතින් ඔයාට ගිහිල්ලා අයිඩියා මාර්ට් එකේ වුණත් ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් මම මේකට එන්න කලින් මම බැලුවා මොබයිල් ගේම් මේක කියලා ගහලා. එතකොට මට හම්බුණා මේ බිල්ඩ් බොක්ස් කියන එක. ඉතින් මේ බිල්ඩ් බොක්ස් කියන එකත් සරල නෑ. ඉතින් පොඩ්ඩක් කෝඩින් තමයි ඒ වුණාට ෆෝන් ගේම් එකකට හදන්න පුළුවන් සුපිරිම හදන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එක තමයි මේ බිල්ඩ් බොක්ස් කියලා කියන්නේ. ඉතින් මේක මේ කට්ටිය මේ බෝඩ්ස් අරගෙන දෙනවා. එතකොට ඒ කට්ටියක මේ මෙතන උඩ දාලා තිබ්බා. මේ තියෙන App Store එක. ඒ කියන්නේ මේ Apple ළඟ තියෙන App Store එකේ featured වෙන ඒවා game of the day, games of the day, top 100 වලට යන ඒවා new games we love ඒ වගේ දේවල්. ඉතින් game of the day එකක එයාගේ ඒ කියන්නේ බිල්ඩ් බොක්ස් එකෙන් බිල්ඩ් කරපු ඒවා ෆේමස් වෙච්ච ඒවා එතන දාලා තියෙනවා. ඒ වගේ මෙයාලගේ විෂන් එක මොකක්ද කියලා දාලා තියෙනවා. ඒ වගේ මේකේ ලස්සන ගේම් දැන් සාමාන්‍යවට මේ වගේ ගේම් එකක් හදන්න පුළුවන් නම් පට්ට. මොකද හැමෝම ඇවිල්ලා ඔය වගේ ගේම්ස් ඩවුන්ලෝඩ් කරනවා. charter 2D එහෙම ගේම්ස් නෙමෙයි. මේ හොඳ ගේම් එකක් හදනවා නම් මේ වගේ ගේම් එකක් හදන්න තරම් ඔයාට පුළුවන් හැකියාවක් ආවොත් දවසට ඔයාට ඉතින් ලක්ෂ ගණන් හොයන්න පුළුවන්. මොකද මේවට මිනිස්සු කැමති වෙනවා. මිනිස්සු එනවා මේව ගහන්න. මිස්ට්‍රි වගේ සෝල්ව් කරන දේවල් නේවා ඇවිල්ලා මිනිස්සු ගන්න නිසා ඔයාට කෙලින්ම ඔයාගේ මේක මොනිටයිස් කරගන්නත් පුළුවන්. ඉතින් ඕක ගැන තමයි අද මට කියන්න දෙන්නේ. ඉතින් මේ තියෙන බිල්ඩ් බොක්ස් එක මෙතනින් ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් අරගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ අපිට මෙයාලගෙම Steam වලට, Windows වලට, Android වලට, iOS වලට මේක දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක දැම්මට පස්සේ ඔයාගේ app එක admob එක හරහා මොනිටයිස් කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මට අද කියන්න ඕනේ උනේ. ඉතින් මේකේ මේ admob එක හරහා විතරක් නෙමෙයි. ඒ කියන්නේ AdSense හරහා විතරක් නෙමෙයි. දැන් ඔයාලා සාමාන්‍යයෙන් ගේම්ස්ම මොකක් හරි ඒවා නිසා විතරක්ම නෙමෙයි මැගසින් එකක් ඔයාලට හදන්න පුළුවන්. ඊට පස්සේ ජර්නල් මොකක් හරි දෙයක් හදන්න පුළුවන්. එතකොට ඉක්මනට ෆොටෝස් මොකක් හරි මොනවාම හරි දෙයක් කරන්න පුළුවන්. ඩේටින් සයිට් වලත් එහෙම ඩේටින් සයිට් වල මාර විදියට ඇඩ් මේව කරන්නේ. ඩේටින් සයිට් වල තියෙනවා අපිට දැන් මොන හරි කවුරු හරි කෙල්ලෙක්ට chat කරන්න ඕන නම් ඒ කෙල්ලට chat කරන්න අපි ගාව ක්‍රෙඩිට්ස් ඒ කියන්නේ ගේමේ ඩේටින් ඇප් එකේ තියෙන ක්‍රෙඩිට්ස් 200ක් ඕනේ කියලා කියනවා. ඉතින් මේ ගේමින් ඇප් මේ කියන්නේ ඩේටින් ඇප් එකේ තියෙන ක්‍රෙඩිට්ස් 200 ගන්න නම් අපි වීඩියෝස් 10ක් බලන්න ඕනේ. එතකොට මේ වීඩියෝස් 10 ඇතුලේ තියෙන්නේ එක්ක IQ option එහෙම නැත්නම් මොකක් හරි ගේම් එකක් ප්‍රොමෝට් කරන එකක්, App Store එකේ ගේම් එකක්, ඒ වගේ එක එක ඇඩ් ලෝඩ් වෙනවා. ඒ ඇඩ් ලෝඩ් වෙන මොනවද? ඒවා තමයි Google admob එක හරහා එවන්නේ. හරිද? අන්න එතකොට අපි එයාගේ ඒ කියන්නේ ඩේටින් ඇප් එකට ගිහිල්ලා ඒ ක්‍රෙඩිට් 200 ගන්න අපි වීඩියෝස් 10ක් බලන. ඒ වීඩියෝස් 10 බලනකොට අපිට ගාණක් හම්බෙන්නේ අපිට ක්‍රෙඩිට් 200 විතරයි හම්බෙන්නේ. ඒකෙන් ඒ ඩේටින් ඇප් එකට සල්ලි හම්බෙනවා. ඉතින් ඒ වගේ වැඩ තියෙනවා ට්‍රික්ස් කරන්න. ඊට අමතරව අර PUBG එකේ කරනවා වගේ PUBG එකේ දැන් මම හිතන්නේ එක එක වීඩියෝස් දානවා. අර වීඩියෝ ක්‍රේට්ස් කියලා PUBG මොබයිල් එකේ හරිනවා. ඉතින් එහෙම අරලත් ඒ කට්ටිය මම හිතන්නේ ඇඩ්ස් දාලා ඇත්තේ කියලා මම හිතනවා. ඉතින් එයාලා කරන්නේ එයාලගේ තියෙන දේවල්ම විකුණනවා. ඇඳුමක් ගන්න ඕන නම් සල්ලි UC දීලා අරගෙන ක්‍රේට් බොක්ස් අරලා ගන්න ඕනේ. සමහර වෙලාවට අපේ වාසනාව තිබ්බ නැත්නම් හම්බෙන්නේ සිල්වර් ක්‍රේට් අනම්ම නම් එහෙම. ඉතින් ඒ වගේ තමයි ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඊට අමතරව ඒකට ඇඩ්ස් දාගන්නත් පුළුවන්. ඒ වගේම තමයි දැන් ආටිකල් එක පටන් ගත්තාම ආටිකල් එක අපිට Facebook එක හරහා ගිහලා ඉන්ස්ටන්ට් ආටිකල් වලට ඇප්ලයි කරගන්න පුළුවන්. ඊට පස්සේ ටික කාලයක් ගියාට පස්සේ හොඳ රීච් එකක් ආවම අපිට Google AdSense වලට ඇප්ලයි කරගන්න පුළුවන්. ඒකට අපිට දෙපැත්තකින්ම ආදායමක් එනවා. ඉතින් ඇප්ලිකේෂන් එකක් හදන්න මට ඉතින් ඇප්ලිකේෂන් එකක් හදන්න කියලා දෙන්න මම දන්නේ නැහැ. මට ඇත්තටම මම දන්නේ නැහැ. මම දන්නවා මම මේක කරන වැඩ. ඉතින් මට එච්චර දෙයක් දන්නේ නැහැ. උනාට මට පුළුවන් ඔයාට පාත් එක කියලා දෙන්න. මේක කරොත් මේක කරන්න පුළුවන් කියලා දෙන්න පුළුවන් නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයාලට කියන්න හිතුනේ. ඉතින් ඔයාටත් පුළුවන් ඔයාට සල්ලි වල කැක්කුම සල්ලි මට හම්බ කරගන්න ඕන නම් ඔයාටත් ඇඳේ නිින්දට යනකොට මේ ඇස් වලට කඳුළු එනවා නම් අඩේ මම මොනවද කරන්නේ මේ ජීවිත කාලේ මම මොනවද කරන්නේ මම වීල් දුවන්නද එහෙම මම මේ ඒ රස්සා බාල්දු කරන නෙමෙයි මම වීල් එකක් දුවන්නද මම ගෑරේජ් එකේ ඉන්නද මම මොනවද කරන්නේ මම රුපියල් මාස රුපියල් 25000 පඩියකට හිර වෙලා කොටු වෙලා ඉන්නවද ඒ වගේ දේවල් හිතෙන්න ඕන සාමාන්‍යයෙන් දැන් අවුරුදු කියන්නේ A level ඉවරුනාට පස්සේ අවුරුදු 2 3ක් 4ක් යනකම් ජොබ් එකක් හම්බුනේ නැත්තම් ඔයාලා ගෙදරට ගලා ඉන්න වෙනවා එක්ක කෝස් එකකට යන්න නැත්නම් යාළුවොත් එක්ක කරක් ගගා ඉන්න වෙනවා හැබැයි ඒ හැමදේම කරලා ඔයා එක තැනකට එනවා ඒ තමයි ඔයා නිදා ගන්න යන තැන නිදා ගන්න යනකොට ඔයා ඇඳට ආපුවාම සමහරකට මම දන්නේ මට ඒ වුණ දේ දවස්වල මේ දේවල් පටන් ගන්න කලින්
මං ඇඳට යනකොට මටම හිතෙනවා මම මේ මොකද්ද කරන්නේ. එහෙම කියලා මටම හිතලා මටම තේරෙනවා මගේ යාළුවෝ හැමෝම ගොඩ යනවා. ඒ කට්ටිය එක එක රටවල් වලට යනවා. රටවල් වලට ගිහලා ජොබ් කරනවා. සමහරව හොඳ කෝස් වලට යනවා. සමහරව හොඳ දේවල් කරනවා. මං විතරක් ගෙදරටලා මම මොකද කරන්නේ කියලා මම කල්පනා කරා. මට ඇස් වලට එනවා කඳුලක්. අන්න එහෙම ආපු දවසට ඔයාට තේරෙයි සල්ලි හොයන්නේ කොහොමද කියලා. එතකොට ඔයාට මං වගේම ඉස්සරහට එන්න පුළුවන් වෙයි. මං වගේ විතර නෙවෙයි මම හොයන්නේ සාමාන්‍යයෙන් අනිත් අයට වඩා 10%ක් විතර කියලා හිතන්නකො. 100%ක් හොයන මිනිස්සු ඉන්නවා ඇප්ලිකේෂන් හදලා ඒ වගේම එක දේවල් වලින්. ඉතින් අපි හොයන්නේ පොඩ්ඩක් බොහොම පොඩි මුදලක්. ඒ කියන්නේ මුහුදක් ගත්තොත් මුහුදේ පොඩි වතුර බින්දු දෙක තුනක් තමයි අපි අල්ලන්නේ. මම අල්ලන්නේ ඒ උනාට සාගරේම අල්ලන කට්ටිය ඉන්නවා. ඉතින් ඒ වගේ වෙන්න මේවා ෆ්‍රීලාන්සින් වැඩ. ඉතින් මම ඉතින් අන්තිම වෙලාවේ කිව්ව දේ ඔයාලට හිතන මොකක් හරි ආවනම් මොටිවේෂන් එකක් ආවනම් ඔයා දැම්ම පටන් ගන්න. ඒ කියලා අම්මට උඩ admob සල්ලි මාර ගණන් හොයන්න පුළුවන් කියලා එහෙම පටන් ගන්න එපා. හරියට හරි පිළිවෙලට හරි විදිහට යන්න. ටිකක් හොයලා බලන්න ලංකාවේ කොහෙද කෝස් කරන්න තියෙන්නේ ඒ තැන් කියලා විජේ ග්‍රැෆික් එකේ මම හිතන්නේ ඇති. විජේ ග්‍රැෆික් එකට කෝල් එකක් දාලා අහන්න මෙහෙමයි මට ඇප්ලිකේෂන් හදන්න දැනගන්න ඕනේ. මට කෝඩින් ඕනේ. මට මෙහෙම කරන්න ඕනේ කියලා. එහෙම නැත්නම් YouTube එකේ කොහොමද ඇප්ලිකේෂන් එක හදන්නේ කියලා මුල සිට අගට යනකම් හරියට බලන්න. ඉතින් එහෙම බලලා ඔයාට ගොඩ යනවා නම් අනිවාර්යයෙන්ම මාව මතක් වෙයි. මාව මතක් වුණාම මට මැසේජ් එකක් දාන්න මම ගොඩ ගියා කියලා. ඉතින් එහෙම ධර්ම කට්ටිය ඉන්නවා දෙතුන් දෙනෙක්ම මගේ හැමදාම මැසේජ් එකක් දාලා මොන හරි දෙයක් ඉල්ලලා මොන හරි දෙයක් අහනවා. මම හැම වෙලේම මේ කට්ටියට උදව් කරනවා. ඉතින් අද මම ඔයාලට කියන්න ආවේ මේ Google admob එක ගැන. මම මේකේ ඉස්සරහට මම ඉතින් තව වීඩියෝස් ගේන්න හිතාගෙන ඉන්නවා පොඩ්ඩක් ඉගෙනගෙන. ඉතින් රැඳිලා ඉන්න මාත් එක දිගටම මේ අයිඩියා හෙල්ප්